ආයුබෝවන් ඔයාලා හැමදෙනාටම අද මම ඔයාලට ගෙනාවේ පැණි බේරෙන පැණි බූන්දි. මේවා හදන විදිය මම කලිනුත් ඔයාලට කියලා දුන්නනේ. මේ තව ක්‍රමයක්. ඔයාලා ගොඩාක් දෙනෙකුට කඩලපිටි හොයාගන්න අමාරුයි කියලා කිව්වා. ඉතින් මම අද ඔයාලට කියලා දෙනවා පැණි බූන්දි හදන පාන් පිටි වලින්. මේක හරීම ලේසි. කලින් බූන්දි හැදුවා වගේමයි. කලින් බූන්දි වීඩියෝ එක ඔයාලා බැලුවේ නැත්නම් ලින්ක් එක මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකට දාලා තියෙනවා. එතනින් බලන්න. බූන්දි හදන්න ඕන වෙන දේවලුත් එතනින් බලන්න. මගේ වීඩියෝ වලට ඔයාලා කැමති නම් මගේ YouTube channel එකටත් subscribe වෙන්න. ඔයාලා දැනටමත් subscribe වුණේ නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඒ ළඟම තියෙන පුංචි සීනුවත් click කරන්න. මගේ වීඩියෝ එකට like එකක් දාලා යාළුවොත් එක්ක share කරන්නත් අමතක කරන්න එපා. මෙතන තියෙන්නේ බූන්දි හදන්න ඕන වෙන දේවල්. පාන් පිටි ග්‍රෑම් 150යි. ඒ කියන්නේ කෝප්ප 1යි කාලක් වගේ. අවශ්‍ය තරමට වතුර ගන්න. baking powder තේ හැඳි 1/2යි, රතු පාට food coloring, vanilla තේ හැඳි 1යි, ලුණු තේ හැඳි 8න් එකකුත් ඕන. සීනි ග්‍රෑම් 400යි, වතුර කෝප්ප භාගයයි, දෙහියුෂ තේ හැඳි 2යි. මම දැන් මුලින්ම කරන්නේ සීනි සිරප් එක හදාගන්න එක. මේ වගේ පෑන් එකකට සීනි වතුර එකතු කරන්න. දැන් ඔයාලා මේක ටිකක් අවලම් කරලා සීනි ටික දිය වෙන්න දෙන්න ඕන. දැන් සීනි ටික හොඳට උණු වෙනවා. ඒ වෙලාවට ඔයාලා දෙහියුෂ ටික එකතු කරගන්න. මේක නූලේ පදමට ආවම ඇති. එතකොට ලිප ඔෆ් කරගන්න. වැඩි ලිපේ තිබුණොත් සීනි ටික හයිය වෙන්න පුළුවන්. මේ බලන්නකො සීනි වල පදම මේ වගේ හැන්ද ඉස්සුවම ඇදී ඇදී වැටෙන්න ඕන. දැන් මේ පදම හරි. මම දැන් බූන්දි මිශ්‍රණය හදන්න යන්නේ. මේ වගේ බෝල් එකකට පාන් පිටි, බේකින් පවුඩර් එකතු කරන්න. මට ඔයාලට මේක කලින් කියන්න අමතක වුණා. ලුණු තේ හැඳි 8න් එකකුත් ඕන වෙනවා. දැන් හොඳට මිශ්‍ර කරන්න. මම දැන් වතුර ටික ටික දාලා මිශ්‍රණය හදා ගන්නවා. ඔයාලා වතුර දානකොට ටික ටිකම දාන්න නැත්නම් වැඩි වේවි. අපිට මේ මිශ්‍රණය ඕන පැණි වලලු මිශ්‍රණයේ පදමට. මේ මිශ්‍රණය දියාරුනොත් ඔයාලට බූන්දි හදාගන්න අමාරු වෙනවා. දැන් බලන්නකො මේ පදම හැන්දක් අරගෙන මේ වගේ උඩට උස්සලා වැටෙන විදිය බලන්න. ගොඩාක් තුනී නැතිව මේ වගේ වැටෙන්න ඕන. ටිකක් කැඩි කැඩි වගේ වැටෙන්න ඕන. මේක තමයි පදම. දැන් මම කලරින් වැනිලා එකතු කර ගන්නවා. ආපහු හොඳට විස්ක් කර ගන්න. දැන් මම කරන්නේ මේ මිශ්‍රණය පයිපින් බෑග් එකකට දා ගන්නවා. ඔයාලට පයිපින් බෑග් එකක් නැත්නම් ටිකක් ගන්න පොලිතින් බෑග් එකක් ගන්න. දැන් ඔයාලා ගැඹුරු තෙලේ බදින තරමට තෙල් දාලා තෙල් ටික හොඳට රත් වෙන්න දෙන්න. පයිපින් බෑග් එකේ ඔයාලා මේ වගේ සිදුරක් හදා ගන්න. දැන් ටිකක් දාලා බලන්න තෙල් රත් වෙලාද කියලා. දැන් මේ තෙල් රත් වෙලා ඇති. දැන් මම පයිපින් බෑග් එකෙන් තෙල් එකට ටික ටික මේ වගේ මිරික ගන්නවා. දැන් මම මේ කරන විදිය ඔයාලා බලන්න.
ඔයාලට කැමති ප්‍රමාණයේ ලොකු පොඩි ඒවා මේකෙන් හදාගන්න පුළුවන්. බලන්නකෝ ඒවා තෙලට වැටෙනකොට හොඳට පිපිල උඩට එනවා. ඔයාලගේ බූන්දි මිශ්‍රණය හරියටම පදමට ගත්තනම් ඇතුලේ ටිකක් හිස් වගේ තියෙන්න ඕන. දැන් ඔයාලා මේක දෙපැත්ත දාලා හොඳට බැද ගන්න. ගොඩාක්ම ක්‍රිස්පි වෙන්න දෙන්න එපා. ටිකක් ක්‍රිස්පි වුණාම ඇති. දැන් මම මේක හොඳට තෙල් බේරලා ගන්නවා. ඊට පස්සේ පැණියකට දාලා කවලම් කර ගන්නවා. මේ පැණියක නිතරම රස්නෙන් තියෙන්න ඕන. රත් වෙලා මදි වගේ ඔයාලට තේරෙනව නම් චුට්ටක් ලිප උඩ තියලා රත් කරලා ගන්න. සීනි එක ආපහු උණු කරන්න එපා. රත් වුණාම ඇති. ඔයාලා ඉතිරි බූන්දි ටිකත් මේ වගේම හදා ගන්න. අද මම ඔයාලට කිව්ව ප්‍රමාණ ගත්තනම් මේ වගේ ලොකු සාස්පානක දෙසරයකින් ඔයාලට මේ ටික හදා ගන්න පුළුවන්. දැන් මම කරන්නේ බූන්දි ටික ඔක්කොම පැණි වලට දාලා පැණි උරා ගන්න ටිකක් වෙලා තියලා තියෙනවා. මම දැන් ඔයාලට එකක් කඩලා පෙන්නන්නම්. බලන්න පැණි බේරෙනවා. ඔයාලට පේනවා ඇති ඇතුලේ සිදුරක් වගේ තියෙනවා. මම තව එකක් පෙන්නන්නම්. බලන්න හොඳට පැණි උරාගෙන තියෙනවා. හරිම ලේසි නේද බූන්දි හදන්න. ඉතින් ඔයාලත් මේ බූන්දි හදලා පවුලේ අයත් එක්ක රස විඳින්න. මේ සම්බන්ධයෙන් ඔයාලට ගැටලු යෝජනා අදහස් තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.